අයිබම්දේ අපි සම්බන්ධ වෙන්නේ 2021 වෙනුවෙන් කරන MCQ paper 41ත් එක්ක. හරි. පුතේනම මේ වෙනකොට අපි ප්‍රශ්න 410ක ප්‍රමාණයක් තේරුම්ද කියන එක හරි. සම්පූර්ණ විවරණ කරගෙන තියෙනවා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් MCQ 50 paper 8කට කිට්ටුයි තේරුම්ද කියන එක හරි. දැන් නොදැනුවත්වම පුතේ වැදගත් වැඩ කොටස් ටිකක් මේ දිගට කරනවා. හරි. ඒ නිසා දවස ගානේ පුතේ මේ වැඩවල නිරත වෙන්න ඕන. තේරුම්ද කියන්නේ. තේරුම්ද? හොඳට තේරුම් ගන්න කියන එක. හරි. දැන් අපි යමු ප්‍රථමයෙන් අපි ප්‍රශ්න සාකච්ඡා කරන්න යමු. රළු අචල කප්පියක් වටා යන සැහැල්ලුව විතන තන්තුවක දෙකලවරට 6 කිලෝග්‍රෑම් සහ 3 කිලෝග්‍රෑම් ස්කන්ධයකට ගසා සිරුරින් උදාහරණ ලදී. කපි ස්කන්ධය 2 කිලෝග්‍රෑම් හා අරය 20 සෙන්ටිමීටර වේ. ස්කන්ධවල රේඛීය ත්වරණය කොච්චරද දහවද? හරි. පුතා අපි මෙහෙම ගමුකෝ. පුතා අපි සාමාන්‍යයෙන් නේද ඔය කප්පි වල ගණන් නම් ඕන තරම් හදලා තියෙනවානේ. එතකොට අපි ගොඩක් අය ගණන් හදන්නේ කප්පි සුමටයි කියලානේ පුතේ. අපි පස්සේ නේද කප්පි රළු කියලාත් අපි ගණන් හදලා තියෙනවානේ. පුතේ කප්පි රළු වීම නිසා මොකද වෙන්නේ පුතේ? කප්පිය දෙපස ඉන්න තන්තු වල ආතති වෙනස් වෙනවා. හරි. පුතේ මම මෙයා ගන්නම්කෝ 6 කිලෝග්‍රෑම් කියලා. මෙයා මම ගන්න පුතේ 3 කිලෝග්‍රෑම්. හරි. පුතේ මෙයාගේ බලනකොත් මෙයා 60 නිව්ටන් තියෙනවා. මෙයා පුතේ T1 කියලා මම ගන්නම්කෝ. සැහැල්ලු තන්තු නිසා පුතේ මෙයා T1ම තමයි. තේරුණාද කියන්නේ? අපි පුතේ රළු කප්පියක් නිසා දෙපස ආතතිය අසමානයි පුතේ. මෙයා T2 වෙන්න ඕනේ. ඒ නිසා පුතේ මෙයා T2ම තමයි. මෙයා පුතේ බර පහලට කොච්චරක් තියෙනවද? 30 නිව්ටන් ප්‍රමාණයක් තියෙනවා. අපි දන්න පුතේ මේ දෙන්නයි පුතේ බර වැඩි පැත්ත මෙයා මේ පැත්තට මෙයා ත්වරණය වෙනවා. ඒ නිසා පුතේ මෙයා මෙහෙට ත්වරණය වෙනවා. කප්පිය පුතේ මෙහෙට කරකැවෙනවා. භ්‍රමණය වීමක් වෙනවා. තේරුණා? හරි ලේසි පුතේ. පුතේ දානවා 6 කිලෝග්‍රෑම්ට F සමානයි m දානවා පුතේ 15ට. එයා ඉන්නේ 15ටනේ. කොච්චරද පුතේ? 60 ඍණ T1 සමානයි 6යි a කියලා අපි ගන්න පුතේ පළවෙනි සමීකරණය. පුතේ අපි අනිත් පැත්තට දානවා පුතේ. ඒ කියන්නේ 3 කිලෝග්‍රෑම්ට F සමානයි m දානවා පුතේ උඩට. මොනවද පුතේ? T2 ඍණ 30 සමානයි 3යි a කියලා ගන්න පුතේ. දෙවෙනි සමීකරණය. පුතේ දැන් තමයි හොඳට හිතන්න තියෙන්නේ පුතේ. දැන් පුතේ මෙයත් භ්‍රමණය වීමක් වෙන ඕනේනේ. පුතේ අපි භ්‍රමණ චලිතයේදී හොඳ දෙනොතේ භ්‍රමණ චලිතයේදී පුතේ අපි දාන්නේ F සමානයි m වෙන පුතේ. τ සමානයි පුතේ I alpha හොඳට තේරුම් ගන්න. පුතේ මේ τ කියන්නේ හරි බල ගූර්ණයක්. හරි. දැන් පුතේ මේ කප්පිය මත නේද? මෙයාගේ අරයෙන් මෙන්න මෙතන තියෙනවා පුතේ ගූර්ණයක් T1 වතාවක් R මේ දිශාවටනේ. එහෙනම් T1 වතාවක් R එකක් පුතේ මේ පැත්තට තියෙනවා පුතේනේ. අනිත් එක්ක නම ඊට විරුද්ධ පැත්තටනේ. එහෙනම් පුතේ රේඛීය චලිතයේදී අපි F සමානයි m දානවා වගේම භ්‍රමණ චලිතයේදී පුතේ මොකක් කරන්නද? මෙයාගේ දිශාවක් තීරණය කරන්න මේ පැත්තට. එහෙනම් අර ගුර්ණය පුතේ ඍණ වෙන්න ඕන T2 වතාවක් R සමානයි. පුතේ අපි කප්පියක අවස්ථික ගුර්ණය කියන තැටියකට සලකලා පුතේ අපි හදනවා mr වර්ග බෙදීම 2යි කියලා. වතාවක් පුතේ. පුතේ මෙන්න මේ ඇල්ෆා කියලා කියන්නේ මොකද්ද? කෝණික ත්වරණය පුතේ අපි a සමානයි r ඇල්ෆා ගෙන් තර්ක කරනවා පුතේ. කොච්චරද? a බෙදීම r. මෙයාට මේ පද ටික කපලා කියන්න පුතේ මට එනවා. T1 ඍණ T2 සමානයි පුතේ කොච්චරක්ද? කප්පි ස්කන්ධය කිලෝග්‍රෑම් 2ක් කියනවා. 2 2ෙන් බෙදුවම 1යි. 1යි a කියනවා පුතේ තුන්වෙනි සමීකරණය. දැන් හරි ලේසි පුතේ මේ. පුතේ මේ කට්ටිය දැන් සාමාන්‍ය විදියට 1 2 3 එකතු කරනවා. ඍණ T1 ට ධන T1 කැපෙනවා. ධන T2 ට ඍණ 2 කැපෙයි පුතේ. 60න් 30ක් ගියාම 30ක් එනවා. සමානයි. 6යි 3යි 9යි 1යි පුතේ. 10යි a කියලා ගන්නවා. එහෙනම් a සමානයි පුතේ කොච්චරක්ද? 3යි ms ඍණ 2ක් විතර පුතේ තර්ක කරන්න පුළුවන්. පැහැදිලිද කියන එක? හරි හොඳයි. ඉක්මන් කරන්න අකාර. ප්‍රශ්නාංක 2 පෘථුවිය මත වස්තුවක වියෝග ප්‍රවේගය වීවේ පෘථුවි අරයම ඇති එහෙත් ස්කන්ධය පෘථිවි ස්කන්ධයෙන් අර්ධයක් වන ග්‍රහයකගේ පෘෂ්ඨය මතදී වියෝග ප්‍රවේගය හොයන්න පුතේ. පුතේ අපි මේවා තර්ක කරමුකෝ. පුතේ ග්‍රහ වස්තුවක අපි වියෝග ප්‍රවේගය හොයන්නේ වියෝග ප්‍රවේගය සමානයි පුතේ 2g r වල වර්ගමූලය පුතේ. පුතේ v කියන්නේ මොකද්ද? වියෝග ප්‍රවේගය. වියෝග ප්‍රවේගය. g කියන්නේ පුතේ ග්‍රහ වස්තුවේ පෘෂ්ඨය මත නේද? ගුරුත්වාකර්ෂණ ශේෂ්ත්‍ර තීව්‍රතාවය. හොඳට තේරෙන්න තියෙන එක. පුතේ r කියලා කියන්නේ මොකද්ද? ග්‍රහ වස්තුවේ අරය. ග්‍රහ වස්තුවේ අරය. පෘථිවි අරයම ඇති එහෙත් ස්කන්ධය පෘථිවි ස්කන්ධයෙන් අර්ධයක් වන. පුතේ පෘථිවි අරයම කියලා කියන තියෙන්නේ අපි උදේ g දන්නේ නැහැ නේ පුතේනේ. පැහැදිලිද?
එහෙනම් පුතේ අපි බලමු පුතේ ග්‍රහ වස්තුවක පෘෂ්ඨය මත ගුරුත්වාකර්ෂණ ශේෂ්ත්‍ර තීව්‍රතාවය පුතේ gm බෙදීම r වර්ග වලින්. හොඳට තේරුම් දෙයි කියන අවස්ථාව. හරි. පුතේ මම මේ තර්කයෙන් දාන පුතේ කොහොමද? පෘථුවිය මත පුතේ g සමානයි gm බෙදීම r වර්ග. වෙන පුතේ පෘථුවියේ. අලුත් ග්‍රහ වස්තුවේ පුතේ g not සමානයි පුතේ gm බෙදීම 2යි ස්කන්ධේ පෘථුවියෙන් අර්ධයක් කියලා කියනවා. අරේ පුතේ පෘථිවි අරේ මම කියන r වර්ග පුතේ දෙවෙනි සමීකරණය මේ දෙන්න බෙදනවා පුතේ. එතකොට දෙන්නේ g බෙදීම g not සමානයි පුතේ gm බෙදීම r වර්ග උඩරන පුතේ මොකද්ද 2යි r වර්ග බෙදීම gm. මෙයාට මෙයා කැපිලා පුතේ මොකක් වෙනවද? හරි. අලුත් g not එක සමානයි පුතේ g බෙදීම දෙකක් වෙන්න ඕන. පැහැදිලි. g බෙදීම දෙකක් වෙන්න පුතේ නේ. එහෙනම් පුතේ අපි දන්නවා හරි. අපිට තර්ක කරන්න පුළුවන් හරි සරලවම පුතේ මේ පද පුතේ කොහොමත් නියතනේ. ඇයි අරය කොහොමත් නියතයක් නේ. මෙතන g තමයි වෙනස් වෙන්නේ පුතේ නේ. පැහැදිලි. එහෙනම් පුතේ මට ගන්න පුළුවන්. ඒ කියන්නේ පුතේ වියෝග ප්‍රවේගයේ වර්ගය සමානයි පුතේ 2යි g r කියලා අපිට ගන්න පුළුවන් නේ. පුතේ මේවා නියතනේ නේ. ඒතර පුතේ මොකද වෙන්නේ? වියෝග ප්‍රවේගයේ වර්ගයේ අනුලෝම සමානුපාතිකයි පුතේ පෘෂ්ඨය මත ගුරුත්වාකර්ෂණ ශේෂ්ත්‍ර තීව්‍රතාවයට. පෘෂ්ඨය මත ගුරුත්වාකර්ෂණ ශේෂ්ත්‍ර තීව්‍රතාවයට තේරුණාද? පුතේ අපි දන්නවා එහෙනම් නේද? හොඳට තේරෙනවද මේ අවස්ථාව? හරි. කලින් අවස්ථාවේ පුතේ වියෝග ප්‍රවේගය පුතේ අපි ගමුකෝ v කියලා අපිට දීලා තියෙනවා v වර්ග කියන එක්කෙනා සමානයි g ට නේ. හරිනේ. පෘථිවියේ g කියලා අපි යත්තේ. අලුත් වියෝග ප්‍රවේගයම v not කියලා ගන්නවා. එයාගේ වර්ගය සමානයි පුතේ පෘථිවිය වගේ g බෙදීම දෙකක් මෙතනට යනවා පුතේ නේ. එහෙනම් පුතේ මෙයා කපලා ගියාම පුතේ මොකක්ද මට? හරි. v බෙදීම v not වල නේ. මුළු එකේ වර්ගය සමානයි පුතේ දෙකයි. පුතේ වර්ග මූල කරාම අපිට පුතේ ඔක්කොම v බෙදීම v not සමානයි පුතේ මූල දෙකක් කියනවා. තේරෙනවද? එහෙනම් පුතේ අලුත් වියෝග ප්‍රවේග කොච්චරක්ද? v not කියන එක නා සමානයි පුතේ v බෙදීම මූල දෙකක් විතර පුතේ සලකන්න පුළුවන්. පැහැදිලි කියන එක හරි. හරිද? එහෙනම් අපිට මොකක්ද උත්තරේ අංක v බෙදීම දෙකේ වර්ගමූලය කියලා නේද? උත්තරයක් බෙදෙන්නේ නැහැ පුතේ. හොඳයි. උත්තර අංක මේ දෙක පොඩ්ඩක් අර වැරදිලා දෙනවා. ටයිප් කරන්න කියලා තේරෙනවද කියන. ඒ නිසා උත්තර අංක දෙක විතර සරහන් කරගන්න. පැහැදිලි කියන එක හරි හොඳයි. ඉක්මන් කරගන්න දෙයි කියන අවස්ථාව. ප්‍රශ්න අංක 3 සුලිසුරයේදී වාතයේ ගලා යන ප්‍රවේගය 180යි km/ක් වේ. වාතයේ ඝනත්වය 1.2ක් නම් තිරස් වහලක් දෙපස ඇතිවිය හැකි පීඩන වෙනස සම්බන්ධයෙන් කොච්චරද තිබුණේ? මේ උදේ දැන් බර්නූලි කරද්දී උදේ අපි යෙදීම් කරලා දැන් මේවා අපි මත තියාගන්න උදේ අනිවාර්යෙන්ම. හරි. උදේ මේ පැත්තෙන් හුලඟක් කරනවා මෙතනකෝ කොච්චරක්ද? 180යි per කිලෝමීටර් සම්මත කරන්න 18න් 5න් ගුණ කරගමු. මෙයාට මෙහා ගියාම 10යි 50යි ms ඍණ 1යි නේ වේගය. හරි. ඉතින් මම එයා ගන්නවා මෙයා v1 කියලා ගන්නම්කෝ. එයා පුතේ මම ගන්නවා 50යි ms ඍණ 1යි. හරි. ඍණ 1යි. මෙයා පුතේ මම මේ විදිහට v1 කියලා ගන්නවා. මේ පැත්තේ පුතේ වේගය v2. පුතේ පීඩනය p1 කියලා ගත්තොත් පුතේ මෙයා p2 කියලා ගන්නවා. පුතේ හුලඟ තියෙන උඩ පැත්තේ විතරයි පුතේ. එහෙනම් මේ v2 කියන්නේ කොච්චරක්ද බිඳුව. හරි සේත් ප්ලේස් ඉතින්. පුතේ මම දානවා අනාකූල රේඛාවක් සලකුණු පුතේ බර්නූලි දානවා පුතේ. යම් ලක්ෂයක පීඩනය දන ඒකක පරිමාවක චාලක ශක්තිය දන විභව ශක්තිය සමානයි පුතේ. තව ලක්ෂයක පීඩනය දන ඒකක පරිමාවක චාලක ශක්තිය දන ඒකක පරිමාවක විභව ශක්තිය පුතේ. පුතේ වහල දෙපස පුතේ මේ ඝනකම අපි සලකන්නේ නැහැ. එනිසා පුතේ අපි සලකනවා මෙන්න මේ h rho g කියන පදේ සලකන්නේ නැහැ. තේරුණාද? පුතේ වහලට උඩින් වේගය තියෙන නිසා පුතේ කියන ගෙදර ඇතුලේ හුලඟ වේගයක් නැති නිසා පුතේ v2 බිඳුවයි පුතේ මේ පදෙත් බිඳුවක් වෙනවා. එහෙනම් පුතේ මට ගන්න පුළුවන් කෙලින්ම හරි. මේ දෙකේම එකතුව තමයි පුතේ මේ p2 කියලා කියනවා. p2 විශාලයිනේ පුතේ. අපි දන්නවා p2 සහ p1 ගත්තොත් p2 වැඩියි. මේ දෙකේ එකතුවනේ පුතේ p2 කියන්නේ. එහෙනම් පුතේ වහල දෙපස පීඩන වෙනස පුතේ මම ගන්නවා p2 ඍණ p1 මෙයා මේට රයන පුතේ සමානයි භාගයයි rho v වර්ග කියලා පිළිගන්න. තේරුණාද? පුතේ සමානයි එහෙනම් කොච්චරක්ද? භාගය වතාවක් වාතයේ ඝනත්වය 1.2ක් කියලා කියන පුතේ. තේරුණාද කියන එක? හරි. සුළඟේ වේගය කොච්චරද පුතේ? අපි දන්නවා කොච්චරක්ද? 50ක් කියලා අපි දන්නවා. අපි යෝනේ 50ක් කියන 50 වර්ගය කොච්චරද පුතේ? මම මෙතන 50ක් කියලා දානවා 50 වර්ගය. එහෙනම් පුතේ මෙයාට මෙයා ගියාම 0.6ක් වෙනවා පුතේ. එහෙනම් 0.6 ගුණ කරන්න ඕනේ පුතේ. 50 වර්ගය 2500. මේකට මේ දශමය කපලා ගියාම පුතේ 256ක් කියන්නේ කොච්චරක්ද? 1500යි පැස්කල් කියලා ගන්න පුළුවන්. පීඩනය වැඩි පැත්ත මෙහි ඉඳන් මේ පැත්තට පුතේ ප්‍රෙෂර් එක ඇති කරනවා. ඒ කියන්නේ බල ඇති වෙනවා මේ පැත්තට. ඒ නිසා වහල ඉස්සෙනවා. අනිත් පැත්තට ගෙදරට යනවා. තේරෙනවද කියන එක? හරි.
හොඳයි. හරි. ඉක්මන් කළ පුතේ මේ කොටස් තේරුම් ගන්න. බර්නූලි යෙදීම පුතේ ඉක්මන් කරලා ආදේශ කර ගන්න ඕන. තේරුම් දෙයි කියන එක. හරි. උත්තරේ අංක 4 විතර ගන්න පුළුවන්. පැහැදිලි විදිහට. ප්‍රශ්න අංක 4. නියත පීඩන හිසකට සම්බන්ධ තිරස්කේෂණයක් තුලින් q ශීඝ්‍රතාවයෙන් ජලය ගලා යයි. එම දිගමෙන් දෙගුණයක් හා අරය දෙගුණයක් වන කේෂණලයක් තුලින් කේෂණලයක් ඒ වෙනුවට සම්බන්ධ කළේ නම් නව ජලය ගලන ශීඝ්‍රතාවය වෙන පුතේ කොච්චරද කියලා. පුතේ අපි දන්නවා ජලය ගලාගෙන ශීඝ්‍රතාවය කියන පුතේ මොකද්ද? ශීඝ්‍රතාවය සමානයි ෆයි r වල හතරවෙනි බලය බෙදීම 8යි නීටා ඩෙල්ටා p බෙදීම l. හරි. පුතේ මෙන්න මෙයා නියතයි. ඇයි ඒ? නියත පීඩන හිසකට කියන මෙයා සම්බන්ධ වෙලා තියෙන්නේ. හිසකට. එනිසා පුතේ මේ පදේ නියතයක්. නීට කොහොමත් නියතයන් මෙයා නියතයක් මෙයා නියතයක්. පුතේ එහෙනම් මොකද වෙන්නේ? ශීඝ්‍රතාවය අනුලෝම සමානුපාතිකයි පුතේ. අරේ හතරවෙනි බලය බෙදීම දිගට. උතර තේරුම් දෙන්න මේක විතර අපිට ඕනේ ගාන හදන්න. හරි. දාමු දෙවි ලස්සන්ට පළවෙනි එක නමුදේ ශීඝ්‍රතාවය q අපි හිතමු පුතේ අරය r කියලා අපි හිතමු r වර්ග දිග l කියලා අපි හිතමු පුතේ මෙන්න පළවෙනි එක කියන්නේ. හරි. පුතේ දෙවෙනි එක කියලා හිත අපිට මොකද q new කියලා පුතේ අලුත් එක්කෙන අරය සහ දිග දෙකම දෙගුණයක් වුණා කියලා. එහෙනම් කොච්චරද? අරය දෙගුණයක් කියන්නේ 2යි r වෙනවා. එයාගේ හතරවෙනි බලය කියන්නේ 2 4 8 16 නේ. 16යි r හතරවෙනි බලය බෙදීම දිගත් දෙගුණයක් වෙලා පුතේ 2යි ලබද මෙයා දෙවෙනි සමීකරණය. පුතේ මේ දෙන බෙදනම. එතන මොකද එන්නේ? q බෙදීම q new එක සමානයි. හරි. r වල හතරවෙනි බලය බෙදීම l පුතේ මේ හරි ලේසියෙන් සුළු කරන්න. බෙදද්දි පුතේ උඩට මාරු කරලා ලියන්න. කොච්චරද? 2යි l බෙදීම 16යි r 4යි. l ට l කැපෙනවා r 4ට r 4 කැපෙනවා. මෙයාට මෙයා කැපෙනවා පුතේ 8යි. එහෙනම් අලුත් ශීඝ්‍රතාවය සමානයි පුතේ. කලින් ශීඝ්‍රතාවය වගේ 8 ගුණයක් වෙන්න ඕන. තේරෙනද? උත්තරේ අංක 3 විතර ගන්න පුළුවන් පුතේ. පැහැදිලි. පුතේ මේ සිද්ධාන්ත මතක් කරගන්න තමයි මේක දවස ගානෙම දෙන්න ඔයාලට. තේරෙනවද කියන එක? හරි. හොඳයි. උත්තරේ අංක 3 විතර ගන්න පුළුවන්. ප්‍රශ්න අංක 5. එකම ද්‍රව්‍යයෙන් සෑදී කම්බි දෙකක දිග මෙහෙම අනුපාත අරය යොදන බල දිල් දෙනවා. විතතිය අතර අනුපාත අනුපතේ කොච්චරද කියලා. ටක් ගාලා මතක් කරන පුතේ ප්‍රත්‍යස්ථතා සමීකරණය. හරි. එහෙනම් අපි දන්නවා F බෙදීම A ප්‍රත්‍ය බලය සමානයි පුතේ යම් මාපාංකයේ වතාවක් වික්‍රියාව. ඒ කියන්නේ විතතිය බෙදීම මුල් දිගට. හරි. පුතේ එකම ද්‍රව්‍යයෙන් කියන පුතේ මෙයා නියතයක්. හරි. දැන් මම තව ටිකක් සුළු කරමු පුතේ F බෙදීම ෆයි r වර්ග සමානයි පුතේ y වතාවක් e බෙදීම l. දැන් පුතේ y නියතයක් යම් මාපාංක එකම ද්‍රව්‍යයෙන් සහ පුතේ ෆයි නියතයක් නේ. එහෙනම් පුතේ විතතිය සමානයි මේ මෙයා සමානයි පුතේ කොච්චරද? f l බෙදීම r වර්ග කියලා පුතේ මට මේ ගාන හදන්න සමීකරණය ගන්න මම පාඩුවේ. බලමු පුතේ කලින් එක්කෙනාගේ e1 සමානයි පුතේ ඊළඟ එක්කෙනා e2 නේ. එන විතතිය යොදන බල අනුපාතය පුතේ 1ට 3ක් කියනවා. ඒ කියන්නේ මෙයා f නම් මෙයා 3යි f. right. ඒක දිගට දෙන්න බලන්න දිග කොච්චරද කියලා. දිග 8ට එකක්. ඒ කියන්නේ මෙයා 8ක් නම් මෙයා 1. ඒ කියන්නේ 8යි මෙයා පුතේ අපි તો මෙයා l කියලා. මෙයා වගේ 8ක් වෙනෝනේ. 8යි l නම් මෙයා l. 8ට 1යි. හරි. අරේ කොච්චරද? 2ට එකක් වෙනවා. ඒ කියන්නේ මෙයාගේ අරේ පුතේ 2යි r නම් ඒක වර්ගුණාම 4යි r වර්ග. මෙයා පුතේ අර මෙයා 2යි r නම් මෙයා r නේ නේද? 2ට එකක් කියලා කියන්නේ. නම් මෙයාගේ r වර්ග. තේරෙනවද? මේක පුතේ සමීකරණ අංක 1 මේක 2 හරි ලේසියි. දැන් පුතේ මේ දෙන බෙදන්නකො පාඩුවේ. මොකද එතන e1 බෙදීම e2 සමානයි පුතේ. බෙදමු අපි ලස්සන්ට. හරි කොච්චරද? f වතාවක් 8යි l බෙදීම 4යි ෆයි r වර්ග. 4යි r වර්ග වතාවක් කොච්චරද? බෙදද්දි උඩට මාරුන r වර්ග උඩට පුතේ කොච්චරද? 3යි f වතාවක් l කියලා එනවා. FL ට FL කැපෙනවා R වර්ග කැපෙනවා මෙයාට 1යි මෙයාට 2යි වගේ. එහෙනම් E1 බෙදීම E2 සමානයි පුතේ 2 බෙදීම 3ක් විතර ගන්න. උත්තරේ අංක 5 විතර ගන්න. පැහැදිලි කියන එක හරි. ප්‍රශ්න අංක 6 බඳුනක අරය 0.08ක් වන වෘත්තාකාර සිදුරක් ඇත පතුලේ පෘෂ්ඨිකාග්‍රය 0.08ක් හා ඝනත්වය 2ක් නම් ද්‍රවයක් කාන්දු නොවන පරිදි බඳුනට පිරවිය හැකි උපරිම උස කොච්චරද දහනුද? පුතේ මේ හොඳ යෙදීමක් පෘෂ්ඨිකාග්‍රය තියෙන එක පාරක් පුතේ විභාගෙදිත් බලලා තියෙන MCQ එක. පුතේ නම බඳුනක් අපි හිතමු කියලා. මෑවට අපි යනවා වතුර අපි හිතමු මෙන්න පුරවනවා කියලා. හොඳට තේරුම් ගන්න කියන්නේ. හැබැයි පොඩි ප්‍රශ්නයක් තියෙනවා. පතුලේ පොඩි සිදුරක් තියෙනවා. අනිවාර්යයෙන්ම වතුර මෙහෙම එළියට කාන්දු වෙන්න ඔන්න වෙන්නේ නැබුදේ. පුතේ අපි ගන්න මෙන්න මේ වතුර මේකට පිරෙනවා දෙන්නේ තේරෙනවද?
පුතේ මෙයාට මීට වඩා වතුර පිරෙවුවොත් අපි මේ පුරවන්න පුළුවන් උපරිම උස h. මීට වඩා පිරෙවුවොත් පුතේ මෙයා අනිවාර්යයෙන්ම කාන්දු වෙන්න පටන් ගන්න නේද පුතේ. හරි. එහෙනම් පුතේ අපි ඒ අවස්ථාවේදී ගන්න පුතේ හොඳ තේරුම් ගන්න පුතේ. උපරිම උසේදී උපරිම පීඩනය නැතිනේ පුතේනේ. එහෙනම් උපරිම පීඩනයක් ඇති වෙන පුතේ අපි තර්ක කරනවා. හරි. උපරිම පීඩනයක් පුතේ මෙන්න මේ මත ඇති වෙන පුතේ. පටලේ දෙවල පුතේ උපරිම පීඩනයක් තියෙනකොට පුතේ මෙයාගේ මාවක අරය සමානයි පුතේ. මෙන්න මේ සිදුරේ අරයට. අන්නේ තරකේ වැදගත් පුතේ. එහෙනම් සිදුරේ අරය කියන්නේ පුතේ මොකද්ද? මාවක අරයම තමයි පුතේ උපරිම පීඩනයේදී. හොඳට තේරෙනවද? පුතේ අපි දන්නවා සාමාන්‍යයෙන් පටලයේ දෙවස පුතේ පීඩන වෙනසක් තියෙනවා. මෙයා මම ගන්න පුතේ P1 කියලා ගන්නවා. මේ පුතේ මම ගන්නවා P2 කියලා ගන්නවා. අපි දන්නවා පුතේ P2 නම් 5ම තමයිනේ. හැබැයි P1 කියන්නේ කවුද? පුතේ උඩින් එයාට 5 බලපානවනේ. ඊට පස්සේ ද්‍රව ස්ථිතික පීඩනයත් බලපාන. කොතරද එයා? 5 ධන HROG වෙන්න ඕන. හරි ලේසිනේ. පටලයේ දෙවස පීඩන. පුතේ අපි දන්නවා පටලයේ දෙවස පීඩනස කියන පුතේ ඩෙල්ටා P සමානයි පුතේ කොච්චරක්ද? 2t බෙදීම r. මාවකාරය. මෙතන පුතේ සිදුරේ ආරයටම සමානයි. තේරුණාද කියන්නේ? පුතේ පටලයේ දෙවස පීඩන වෙනස කොච්චරද පුතේ? මේ පැත්තේ 5 ධන HROG එකක් තියෙනවා. පුතේ මේ පැත්තේ 5 ප්‍රමාණයක්. දැන් කොච්චරද? 5 ධන HROG ගෙන් අඩු වෙනවා පුතේ 5 ප්‍රමාණයක් සමානයි 2t බෙදීම 5 ට 5 කැපෙනවා පුතේ. එහෙනම් පිරවිය හැකි උපරිම උස h ඝනත්වය කොච්චරද පුතේ? අපි කියමු 2 ග්‍රෑම් ඝන සෙන්ටිමීටර කියනවා. එහෙනම් මම ලස්සන මන් ඉදීමේ 2 ග්‍රෑම් කියන්නේ පුතේ 10^3යි සම්මත කරන්න. ඝන සෙන්ටිමීටර සම්මත කරන්න පුතේ 10^6න් ගුණ කරනවා. වතාවක් පුතේ g10යි. රයිට්? සමානයි. දෙවතාවක් t කියන පුතේ කොච්චරක්ද? 0.08යි කියන පුතේ 8 වැඩි කිරීම 10^2යි. පුතේ අරේ කොච්චරක්ද? 0.08 මිලිමීටර කියනවා. ඒ කියන්නේ 8 වැඩි කිරීම 10^5ක් කියලා පුතේනේ. තේරුණාද? මෙයාට මෙයා කපලා ගියාම ඍණ 3ක් ඉදිරියට පුතේ. ඒ තුනට මෙයා කපලා ගිහලා මෙයාත් ලස්සනට කපලා දාන්න පුළුවන්. තේරුණාද? මෙයාට මෙයා කපන්න පුළුවන්, මෙයාට මෙයා කපන්න. දැන් x සමානයි පුතේ. 1/10 කියන්නේ කොච්චරක්ද? 0.1 මීටර කියලා පුතේ. එහෙනම් h කොච්චරක්ද? සෙන්ටිමීටර 10ක් වෙනවන. උත්තරය අංක 5 විතර ගන්න පුළුවන් පුතේ. පැහැදිලිද කියන එක. හොඳයි. තර්කය හැදුවා. ඉක්මන් කරන්නක් ගාවිතේ. ප්‍රශ්නාංක 7. අරය 10 සෙන්ටිමීටර වන සන්නායක පුඩුවක් තුලින් 2 ඇම්පියර් ධාරාවක් ගලා යයි. එහි කේන්ද්‍රය මත චුම්බක ස්‍රාව ඝනත්වය කොච්චරද දහමද? හරි ලේසි පුතේ. හරි. පුතේ මෙන්න මෙහෙම සන්නායක පුඩුවක් අපි ගත්තොත් එහෙම මෙයා මත පුතේ අපි තුමුකෝ මෙන්න මේ දිශාවට ඔහම ධාරාවක් ගියා කියලා. පුතේ අපි දන්නවා ධාරාවක් අරන් යන සන්නායකයක් නිසා ඒවට චුම්බක ක්ෂේත්‍රයක් ඇති වෙනවා. පුතේ චුම්බක ක්ෂේත්‍රය පුතේ මේ බෝඩ් එකෙන් එළියට පුතේ මෙන්න මෙයා පුතේ බෝඩ් එකෙන් එළියට අපි ගන්නවා මේ තිතක් B කියලා අපි දානවා. I එකක් කොහොමද? හරි. ඉලක්කයට දෙරුවා. දැන් දෙරුවා. එතකොට අපිට ලියන්න පුළුවන් B කියන එක්කෙනා කොච්චරද? අපි හිතුවොත් මෙයාගේ අර R කියලා අපි ගත්තොත් පුතේ. පුතේ අපි දන්නවා මෙන්න මෙයා තියෙන B කියන එක්කෙනා සමානයි පුතේ. mu I බෙදීම 2i R කියලා පුතේ අපි සමීකරණ ව්‍යුත්පන්න කරගෙන තියෙන පාඩමේදීනේ. හා ඕනපන්දේ ව්‍යුත්පන්න කරනවා. තේරුණාද කියන්නේ? එතකොට මේ මැද දින චුම්බක ස්‍රාව ඝනත්වය සමානයි පුතේ. mu කියන්නේ කොච්චරද පුතේ? පුතේ මේ තේරුම් ගන්න. පුතේ අපි දන්නවා mu කියලා කියන්නේ 4යි 5 වැඩි කිරීම 10^7ක් කියලා අපි ගන්නවා පුතේ. පුතේ මේක විභාගෙ දෙනවා පුතේ. මම ඔයාලා මතක තියාගෙන මේවා හදන්න දැනට තියෙනවා. පන්තිල වැඩ කරද්දී මේ විතර මේ දෙනවනේ. එහෙනම් පුතේ මම එයාලා දාන කොච්චරක්ද? 4යි 5 වැඩි කිරීම 10^7යි. රයිට්? ධාරාව කොච්චරද පුතේ මෙයාගේ? 2 ඇම්පියර් කියනනේ. එහෙනම් 2 බෙදීම දෙවතාවක් පුතේ අරේ කොච්චරක්ද? සෙන්ටිමීටර 10යි කියන. ඒ කියන්නේ 10 වැඩි කිරීම පුතේ 10^2යි. මෙයාට මෙයා කියනවා. දෙන B කියන එක්කෙනා සමානයි. මෙයාට මෙයා කපලා ගිහලා ඍණ එකක් ගියාම ඍණ 6ක් වෙනවා. කොච්චරද? 4යි 5 වැඩි කිරීම 10^6 පුතේ ටෙස්ලා කියලා ගන්න. චුම්බක ස්‍රාව ඝනත්වයේ ඒකක ටෙස්ලා වෙනවා. දෙන උත්තරය අංක 2 විදිහට පුතේ ගන්න පුළුවන්. පැහැදිලිද කියන එක හරි හොඳයි. ඉක්මන් කරන්න. ප්‍රශ්නාංක 8 සමපාද ප්‍රිස්මයක අවම අපගමන කෝණය අංශක 50ක් වේ. පළමු මුහුණත මත පතන කෝණය කොච්චරද දහනද? හරි. පුතේ අපි සමපාද ත්‍රිකෝණයක් ඇඳුවොත් මෙන්න මෙහෙම ප්‍රිස්ම කෝණය A මෙයාට පුතේ මෙහෙම පතනය වෙන ආලෝක කිරණ පුතේ ප්‍රිස්මය හරහා සමමිතිකව යනවා. පුතේ අවම අපගමනයේදී පුතේ මෙන්න මේ කෝණය මෙතනට සමානයි. තේරුම්ද කියන්නේ? මේ කොණයයි මේ කොණය සමානයි. පුතේ අපි සාමාන්‍යයෙන් පුතේ අපි ගන්නවා හරි. අවම අපගමන කෝණය D මිනිමම් එක සමානයි පුතේ 2i ඍණ a. දැන් පැහැදිලිද මම හිතන්නේ ඔයාලටනේ.
පුතේ D මිනිමම් එක කොච්චරක්ද 50ක් කියලා කියනවා. 2යි I කියන පුතේ පතන කෝණයේ දෙගුණය. පතන කෝණයේ දෙගුණය. ඒ කියන්නේ දෙවතා පුතේ මෙයා 50ක් කියලා කියනවා සමානයි 2යි I ඍණ පුතේ ප්‍රිස්ම කෝණය පුතේ මෙන්න මෙයා සමපාද සා පුතේ මේ කෝණයේ අංශක 60යි මෙයා මෙහෙටම පුතේ කොච්චරද 110 සමානයි 2යි I පුතේ I සමානයි අංශක 55ක් විතර පුතේ මට තර්ක කරන්න පුළුවන් උත්තරය අංක 4 විතර ගන්න පුළුවන් පැහැදිලිද කියන එක හරි ඉක්මන් කරන්න පුතේ මේ තර්ක වැදගත් පුතේ හොඳේ සාමාන්‍යයෙන් පුතේ අපි ගන්න මෙන්න මේක අපි සාමාන්‍යයෙන් පුතේ ප්‍රිස්ම ගණන් පුතේ අපි ගන්න මේ කෝණය I1 කියලානේ මේ පුතේ අපි ගන්නේ I2 කියලානේ මේ පුතේ අපි ගන්නේ R1 මේ පුතේ අපි ගන්නේ R2 කියලා අවමාප ගමනේදී පුතේ I1 I2 ට සමාන වෙනවා R1 R2 ට සමානද මෙන්න මේ දෙන්න සමානයි මේ දෙන්නත් වෙනම සමානයි පැහැදිලිද ඒ නිසා තමයි සාමාන්‍යයෙන් අපි සාමාන්‍ය අපගමනයේ පුතේ අපි ගන්න මෙහෙමනේ හරිද I1 ධන I2 ඍණ නේද පුතේ ඒ කියලා අපි ගන්න තේරුණාද පුතේ I1 I2 ට සමාන නිසා තමයි මේක 2යි කියලා පුතේ පැහැදිලි කියන එක. හොඳට තේරුම් ගන්න කියන අවස්ථාව පුතේ. හරි. අතිරේක කරුණු හැමදේම පුතේ දැන් ලකුණු කරගන්න. තේරුණාද? විභාගෙ විතර අපිට හරි ලේසියෙන් මේ උත්තර ලියන්න පුළුවන්. පැහැදිලි කියන. ඉක්මන් කරන්න. පුතේ අපි එතන මෙන්න මෙහෙම කොටසක්. එයාගේ VDS එකත් එක්ක ID ප්‍රස්ථාරගත කරනවා. පුතේ අපිට එයාගේ මෙන්න මෙහෙම වැදගත් ගොඩාක් කරුණු දෙන පුතේ මේ කොටසේ මෙන්න මෙහෙම දැන් පුතේ එයාගේ ප්‍රස්ථාර කොටස අපිට එන්නේ. තේරුණාද? පුතේ කෙරෙහිම් වැසීම් වෝල්ටීයතාවයේ VP මේ පුතේ VGS සමානයි බිඳුවක් වෙනකොට ID ට යන්න පුළුවන් උපරිමයක් වෙන IDSS ඔන්න ඔය කොටස් ටික පුතේ. පුතේ අපි මෙයාගේ VGS වෙනස් කරනකොට මෙන්න මෙහෙම පුතේ මෙයා වෙනස් වෙනවා. හරි. VGS සමානයි ඍණ 1ක් වගේ වෙනොත් මෙයා පහත් වෙනවනේ. ඔහොම වෙලා පුතේ මෙයා මෙන්න මේ වගේ පිහිටුවට නෝ පුතේ මෙයාට අපි ගන්නවා VGS වල අගය සමානයි පුතේ VGS off කියලා අපි ගන්නවා පුතේ. හරි. මේ පුතේ සාමාන්‍යයෙන් ඊගෙන සිද්ධාන්ත පැත්තට පුතේ. හරි. ඉතින් මම ඔයාලට ඉලෙක්ට්‍රොනික වල ෂෝට් නෝට් එකක් දාන්නම් පුතේ. දැනට මේ මෙතනදී මම මේ පාඩම විස්තර කරන්න යුතු මේ ප්‍රශ්න ගොඩාක් වෙලා යන එක විස්තර කරන්න. මම කොහොම හරි පුතේ පන්ති වල දැන් ඔයාලා අනිවාර්යෙන් කරලා දෙන්න නිසා පොඩක් කරුණු ටික මතක් වෙන්න හරි පුතේ මම මේක මතක කරලා පන්තිල අනිවාර්යයෙන්ම පුතේ පන්තිල කරලා තියෙනවනේ. නිසා ඔයාලට මතක් කරගන්න පුළුවන් මේක තමයි මේ කරලා තියෙන්නේ කියලා තේරෙනවද කියන්නේ. හරි. මෙන්න මේ අවස්ථාව පුතේ මම ගන්නවා. තේරෙනවද කියන එක. මේ පුතේ ප්‍රස්තාර කිහිපයක් මෙතන ඇදෙනවා. පුතේ මෙයාගේ ප්‍රධාන ප්‍රදේශයක් අපි හඳුනා ගන්න පුතේ කපහැරි කලාපය ID බිඳුවක් වෙන අවස්ථාව මේ ID නියතන දැන් පුතේ අපි සංතෘප්ත කලාපය අයිත් එක්ක රේඛීය වෙන අවස්ථාව පුතේ අපි රේඛීය කලාපය නැත්නම් ඕමික කලාපය සහ බිඳවැටුම් කලාපය පුතේ අපි ප්‍රධාන කලාප හතරක් හඳුනා ගන්නවා තේරෙනවද කියන්නේ පුතේ අපෙන් අහනවා පොදු ප්‍රභ වින්‍යාසයේ පවතින NG effect එකක් වර්ධකයක් ලෙස යොදාගන්නේ පුතේ පුතේ වර්ධකයක් විදිහට පුතේ ධාරා ප්‍රභවයක් විදිහට පුතේ අපි NG effect එකක් පුතේ සංතෘප්ත කලාපය තුල පවත්වා ගනිද්දී අපිට ප්‍රයෝජනට ගන්න පුළුවන් පැහැදිලි කියන්නේ. ඒ කියන්නේ පුතේ NG effect එකක් වර්ධකයක් විදිහටයි ධාරා ප්‍රභවයක් විදිහට පුතේ වැඩ කරනවා නම් එයා පවතින්න ඕන සංතෘප්ත කලාපය තුල. සංතෘප්ත කලාපය තුල NG effect එකක් පුතේ හොඳේ. ද්විද්‍රව ට්‍රාන්ස්ෆර් දෙවිද වරද්ද ගන්න එපා. පැහැදිලි කියන එක හරි. හොඳ දෙයක් දෙකින අවස්ථාව. පුතේ මෙයාගේ ප්‍රධාන ප්‍රදේශ හතරක් තියෙනවා. කපහැරි රේඛීය නැත්නම් ඕමික සංතෘප්ත බිඳවැටුම් කලාපය පුතේ. පැහැදිලි. ඒතර අපි මේ අහන්නේ පුතේ මොකද්ද? වර්ධක විතර ගන්න පුතේ මොන කලාපයද? සංතෘප්ත කලාපයද පුතේ. හොඳේ. පැහැදිලි. හොඳ දෙයක් ගන්න දෙයි. හරි. ඉක්මනට අවශ්‍ය නම් මේක සටහන් කරගන්න. ඔයාලා පුතේ මම ඉලෙක්ට්‍රොනික වල ෂෝට් නෝට් එකක් අනිවාර්යෙන් දාන පුතේ විභාග කලින්. තේරුණාද කියන එක. හරි. එහෙනම් ප්‍රශ්න අංක 10 අභ්‍යන්තර ප්‍රතිරෝධය ඕම් 30ක් හා පූර්ණ පරිමාණ උත්ක්‍රමණ ධාරාව 2 මිලි ඇම්පියර් වන සලදඟර ගැලනෝමීටරයක් 0.3 ඇම්පියර් දක්වා මැනිය හැකි ඇමීටරයක් බවට පත් කිරීමට අවශ්‍ය වෙන අපිට පුතේ උපපත ප්‍රතිරෝධයක් කියලා කියනවා. හරි. පුතේ මෙන්න මෙහෙම සලදඟර ගැලනෝමීටරය තිබුණොත් එහෙම මෙයාගේ පුතේ මනින්න පුළුවන් උපරිමයටම කොච්චරද 2 මිලි ඇම්පියර් කියලා කියනවා. මේ පුතේ ප්‍රතිරෝධය අපි ගන්න කොච්චරක්ද 30 ඕම් ත්‍රිපට ගන්න දෙනවනේ දරුවෝ. හරි. පුතේ අපි දැන් මෙයාගේ මනින්න ඕනේ පුතේ කොච්චරක්ද 0.3 ඇම්පියරයක්. ඒ කියන්නේ කොච්චරද 300යි මිලි ඇම්පියර එකක්.
මේවා මොකද මෙයා මේක ඇතුලින් ගියොත් අනිවාර්යෙන් මෙයා පිච්චිලා බිඳ වැටෙනවා. එහෙනම් මොකද මේ පාර මෙයායින් අනේක වළක්වන්න උදේ. මේ මෙහෙම මේ පැත්තෙන් ප්‍රතිරෝධයක් දානවා. තේරෙනවද? ඒකත් අපි මෙන්න මෙයා ගත්තොත් A කියලා මෙතනත් Aම තමයිනේ. ඇයි විභව බැස්මක් නැහැනේ කම්බිවලදී. මෙයා ගත්තොත් අපි B කියලා මෙතනත් Bම තමයි දරුවෝ තියෙන්නේ. හොඳ තේරෙනවද? එහෙනම් මෙතනින් 300ක් ආපු එක නමුත් මෙතනින් දෙකක් යනවා මුදේ ඉතිරි ටික ඒ කියන්නේ 298යි මිලි ඇම්පියර් ප්‍රමාණය මුදේ මෙතනින් යන්න ඕනේ දරුවෝ. මේක තමයි අපි උපපද ප්‍රතිරෝධය කියලා කියන්නේ. හොඳට තේරෙනවද? පුතේ ඔයාලා අනිවාර්යෙන් මත දැන කරනවා තමයි වැඩි ධාරාවක් උපපද ප්‍රතිරෝධය හරහා යවන්න නම් ගැලනෝමීටරයේ තියෙන ප්‍රතිරෝධයට වඩා පුතේ මේ ප්‍රතිරෝධය අඩු වෙන්න ඕන. තේරෙනවද කියන්නේ? නිසා 30ට වඩා පුතේ අඩු උත්තර තියෙන්න ඕන. තේරෙනවද කියන්නේ? සමහරවිට ඔය ඕම් 70 ඕම් 33 වගේ උත්තර අනිවාර්යයෙන්ම වැරදි. තේරෙනවද? බලන්නත් දෙයක් නැහැ වැරදි සම්පූර්ණයෙන්ම. හරි. හරි. බලමු දෙමු දෙන්නේ කියලා බලන්න. නේ. එනම දෙය මම දාලා මෙන්න මෙහෙම. හරි. ගැල්වනෝමීටරයට හරි. දැන් V සමානයි IR දානවා. එයා උදේ විභවාන්තරය VAB සමානයි පුතේ 2 මිලි ඇම්පියර් කියන්නේ 10 ඍණ 3 වතාවක් ප්‍රතිරෝධය 30යි. ඕම් පුතේ 1. පුතේ මම දානවා R ට V සමානයි IR දාන පුතේ. එයාගේ දෙපැත්තේ විභවාන්තරය VAB සමානයි පුතේ. එතනින් යන්න ඕන 298 වැඩි කිරීම 10 ඍණ 3 වතාවක් R දෙවෙනි සමීකරණය. පුතේ විභව සමානයි පුතේ නේද? 1 සමානයි පුතේ 2ට නේද? එහෙනම් 298 වැඩි කිරීම 10 ඍණ 3 වතාවක් R සමානයි 2 වැඩි කිරීම 10 ඍණ 3 වතාවක් පුතේ කොච්චරක්ද 30යි. මෙයාට දරුවෝ මෙයා කැපෙනවා. හරි. හොඳට තේරුම් ගන්න කියන අවස්ථාව. එහෙනම් මට ගන්න පුළුවන් R කියන එක්කෙනා සමානයි කොච්චරක්ද? මෙතන මොකද 60 බෙදීම 298ක් කියනවා. ඒක හිතන්නකො මේ 60 පුතේ 298න් බෙදනවා කියන්නේ 0.600 පුතේ ආසන්නව දෙකක් තියෙන්න එපා. එහෙනම් මේ තවදුරටත් සුළු කරන්න ඕනේ නැහැ. පුතේ කෙලිම උත්තරේ අංක 2 විතර ගන්න පුළුවන්. පැහැදිලි කියන එකයි. පුතේ මේ තියෙන්නේ සලදඟර ගැලනෝමීටරයක් ඇමීටරයක් බවට පත් කරලා තියෙනවා පුතේ. තේරෙනවද? අපිට පුතේ මේ වගේම පුළුවන් සලදඟර ගැලනෝමීටරයක් පුතේ වෝල්ට් මීටරයක් බවට පත් කරන්න පුතේ. දැන් ඔයාලා මේ ප්‍රශ්න කරද්දි මට ඕන වෙන්නේ ඔයාලගෙන් ඒකත් එක්ක පුතේ ඒ කොටසත් නේ ඔයාලා නෝට් කරලා තියෙනවනේ. ඒවා පොඩ්ඩක් බලන්න පොත් අරගෙන. තේරෙනවද කියන එක? පුතේ මම ඔයාලට අනිවාර්යෙන් විභාග කලින් ඉලෙක්ට්‍රොනික වල සම්පූර්ණ ෂෝට් නෝට් එකක් දානවා. තේරෙනවද කියන එක? හරි. දාලා පුතේ හොඳට මත දෙන කොටස් ටික මම ඔයාලට මතක් කරලා දෙනවා. දිගටම සම්බන්ධ වෙන පුතේ හැමදාම මේ පේපර්ස් ටික කරන්න 22 ගෲප් එකට දාලා ඒකේ වැඩ ටිකක් කරන්න පුතේ ඔය අනිවාර්යෙන් ඊටත් කරන්න පුතේ. මොකද 22 පුතේ හදන්නේ ලේසි ගණන් නෙමෙයි කොහොමද? පොඩිම ගණන් නම් පුතේ අමාරු ගණන් පුතේ අපි අරගෙන පාඩම. එන පුතේ මේ දවස්වල අපි වෘත්තරිත කරන් යනවා, භ්‍රමණසිත කරන් යනවා. ඒ වැඩ ටික පුතේ සම්පූර්ණ කරගෙන යන්න. තේරෙනවද? ඒ වගේම පුතේ පොඩි පන්ති ගාස්තුවක් පුතේ අපි අය කරලා ද්‍රව ස්ථිතිය සහ බර්නූලි පාඩම, තරල ගති විද්‍යා පාඩම පුතේ මේ මාසේ අන්තිම සත් දෙක සහ ඊළඟ මාසේ මුල් සතිය පුතේ අපි පවත්වනවා. ඒකට සම්බන්ධ වෙන්න අවශ්‍ය දරුවෝ ඉන්නවා පුතේ. මම අදාළ දාන තොරතුරුත් එක්ක සම්බන්ධ වෙලා ඒ වැඩ ඉස්සරහට කරගෙන යන්න. තේරුණාද කියන එක? හරි. එහෙනම් පුතේ අපි MCQ point paper 41 පුතේ මෙහෙම සාකච්ඡා කරගත්තේ. එහෙනම් පුතේ මේකේ අදට මේ කොටස් ටික මෙච්චරයි. ඔයාලා හොඳට බලන්න වැදගත් කරුණු සටහන් කරගන්න. ඔයාලා හැමෝටම බුදු සරණයි. අයුබෝවන්.